ග්‍රැෆික්ස් කියන වචනය ඕගොල්ලෝ ගොඩාක් දෙනෙක් නිතරම අහලා ඇති. ඒත් ඇත්තටම මොකද්ද මේ ග්‍රැෆික් එකක් කියලා කියන්නේ? අපේ එදිනෙදා ජීවිතයේදී මෙම ග්‍රැෆික් භාවිතා වීම ඉතාම සුලභයි. කුඩාම දරුවාගේ පොතපතේ සිට මහමග ඇති මාර්ග සංඥා දක්වා මෙම ග්‍රැෆික් භාවිතා වෙනවා. මීට අමතරව බැනර් පෝස්ටර් ආදියේත් මෙම ග්‍රැෆික් භාවිතා වෙනවා. මේ ආකාරයෙන් ග්‍රැෆික්ස් භාවිතා කිරීමේ සීමාව අතිවිශාලයි. අපි බලමු මෙම ග්‍රැෆික් එකට ඇති අර්ථ දැක්වීම මොකක්ද කියලා. යම් කිසි පණිවිඩයක් දැනුම් දීමට යම් මතුපිටක් මත දෘශ්‍ය රූප හෝ මෝස්තර නිදර්ශනය කිරීම අපිට ග්‍රැෆික් එකක් ලෙස හඳුන්වන්න පුළුවන්. මේ සඳහා බිත්තියක්, කැන්වසයක්, තිරයක් හෝ කඩදාසියක් ආදිය භාවිතා කරන්න පුළුවන්. පරිගණකයක් ආධාරයෙන් සිදු කරන මෙම ක්‍රියාවලිය ඩිජිටල් ග්‍රැෆික්ස් ඒමත් නැත්තම් CGI කම්පියුටර් ජෙනරේටඩ් ඉමේජරි යනුවෙන්ද හඳුන්වන්න පුළුවන්. මෙතන පටන් අපි ඉගෙන ගන්න යන්නේ මේ පරිගණක භාවයේ තියෙන ග්‍රැෆික් ඩිසයින් කිරීමේ විෂය පතයයි. ඊට පෙර අපිට මෙම ග්‍රැෆික් ඩිසයින් සඳහා වන මූලික කරුණු ඉගෙන ගැනීමට සිදු වෙනවා. ඊළඟ කොටසෙන් අපි ඒවා මොනවාද කියලා ඉගෙන ගමු.